වේදනාවෙම ගිලෙමින් පව්කාර ඇබ්බැහිය නොහැකිව නවත්වනු. අතරමං වුණ මිතුරනි, දැන්වත් ඔය මංමුලා මාවතෙන් ඉවත් වෙනු. හරි දිශාව පෙන්වන හොඳ මිනිසුන් සමග අලුත් හිතවත්කම් පවත්වනු. වැරදුණු පාඩම් හරියට ඉගෙනගෙන ෆේලුණ ජීවිතේ ඉහළින් සමත් වෙනු. කුතුහලය ආතතිය නිසා නිරායාසයෙන් පෙවුණු. සෙට් එකෙන් කැපෙයි කියන බයට අකමැත්තෙන් දැවුණු. දුක කඳුළ විරහව මොහොතකට තාවකාලිකව නිවුණු. හිර වුණා නේද අපායක දිව්‍ය ලෝකයක් වගේ මැවුණු. තරුණයෝ සොම්බි කරලා පැලඳගෙන පාතාලේ ඔටුනු. විනාශ කරා රටේම මිනිස් ජීවිතවල බලාපොරොත්තු පටුනු. බොරුවක් රැවටීමක් බව දැනගනිද්දි මායාව ඇස ගැටුණු. ගොඩට එන්න බැරි තරමට ගැඹුරුයි වල රෑ දවල් වැටුණු. මොහොතේ සිට පුතාගේ නරක පුරුද්ද ගැන කන වැකුණු. අම්මලගේ ජීවිතවල අඳුර පැතිරුණා වදිද්දි මූසල අකුණු. දරුවන් හැදූ පවට සමාජෙන් මුලින්ම කැපෙන්නේ දෙමව්පියන්ගේ ලකුණු. තවමත් හුරතල් පුතා හොයනවා අම්මා සුන්දර මතක පොතේ මැකුණු. තුන්තිස් පැයේම හිත හිත එයා ගැන මතට ලොල් වුණු. දරාගෙන ඉන්නවා බිරින්දෑවරු ජීවිතේ එක තැන පල් වුණු. අඹදරු සෙනේ ඉල්ලා පලක් නැතිමුත් හදවතකින් ගල් වුණු. දරුවන්ගේ තාත්තගේ තේ එක හැමදාම තියෙනවා මේසෙ උඩ ඇල්ලුණු. අමාරුයි අසීරුයි ගලවන්න රටක් කරුමක්කාර මතට ඇලුණු. දිලීර බැක්ටීරියා බලාගෙන ඉන්නේ කරන්න නැවුම් සමාජය පිලුණු. කුණාටු සුළිසුළන් මැද අබලන් නැවක් හඬනවා බාගෙට ගිලුණු. කයියට වඩා බලයක් තියෙනවා හයියට තියේ නම් නීතියේ කුළුණු. ලේ ගලන තුවාල ගොඩක් තියෙනවා නිතර නිතර හීරුණු. වහන්න බැරි තරම් වලවල් හැමතැනම මේ පොළොවේ හැරුණු. පෙරළුණු නැවුම් පසෙහි හීන දළුලනවා කාලයක සිට කැකෑරුණු. ශක්තිය ආශිර්වාදය සපයන්නේ හිත්වලිනුයි කඳුළු වියලුණු පෑරුණු.